අද අම්මට සිරි වෙන්න හිම වැටෙනවා. එක පාට වැස්සා. ඊට පස්සේ වැස්ස අවසාන හිම. අද කොහොමත් හිම වැටෙනවා කියලා කිව්වා. පළාතම ලස්සනයි. මේ සුපර් මාකට් එකෙන් එළියට බැස්සා. කෙලින්ම බැස්සේ හිම පතනයට. මාර ආසයි ඉතින් මෙහෙම හිම වැටෙනකොට. ඩබල ඉන්නවා ජීප් එකට වෙලා. දැන් තමයි වැඩේ ඉවරලා යාඩ් එකෙන් ඇවිල්ලා සුපර් මාකට් එකට ආවා. හිම පතනය, අධික හිම පතනය. මේ ඔන්න බලා ගන්න මල් වල ලොකු මේ වගේ ලයිට් තියෙන තැනකට ආවම තමයි හොඳට පේන්නේ. මේ ලොකු හිම මල් වැටෙන්නේ. ලොකු තුහින වැටෙන්නේ. විශාල තුහින වැටෙනවා. අම්මෝ ලස්සන. මං මේ කාලෙකින් මේ වගේ ලොකු තුහින දැක්කමයි මේ වගේ වැටෙන ලස්සන හිම මල්. කියලා වැඩක් නෑ. ඒ තරම් ලස්සනයි මේ හිම මල්. විශාලට වැටෙනවා මේ සැරේ. පළාතම දැන් හෙට දානෙකට යන්න තියෙනවා. ටෝකියෝ හචියෝජි පන්සලට. කියන්න බෑ මේ තත්ත්වෙත් එක්ක ඒ යන පැත්තත් හොඳටම හිම වැටෙන පැත්තක්. මේ හරිම ලස්සනයි. මාව තනිකර දැන් සුදු වෙලා තියෙන්නේ මගේ ඇඟ. ඔළුව ඔක්කොම. ඔන්න එහෙනම් සයෝනාරා කට්ටියට හිමත් පෙන්නුවා. යානි බයි බයි. අපි දැන් ටෝකියෝ යනවා. දැන් තාම චිබා ඉන්නේ. හරි හරි අපි යනවා. මං තමයි ඩ්‍රයිවිං කරන්නේ ඉතින්. කොයි වෙලේත් මං තමයි ඩ්‍රයිවිං කරන්නේ. හරි එහෙනම්. බයි බයි. යයි හට නම්බර නගින්න.